මම වසන්ත. අවුරුදු 32ක තනිකඩ හේන් ගොවියෙක්. අපේ ගමේ ගොඩක් මිනිස්සු ජීවත් වුණේ මේ විදිහටමයි. හේනේ වැඩ කරලා මම පුරුද්දක් විදිහට දවල්ට සුමනපාල මාමගේ පැල්පතට යනවා. ගිහින් තේ කහට එකක් බී මහන්සිය නිවා ගන්න එක දවල්ට හැමදාම කරන දෙයක්. මාමගේ බිරිඳ වූයේ කුසුමා නේන්දාය. ඇය අවුරුදු 37ක හැඩකාරියක්. ඇය ඇඟට හිර වූ හැට්ටය සහ චීත්තරෙද්දෙන්ද සිටියා. මාම සිටින වෙලාවදී පවා කුසුමා නේන්දා ඕනෑකමින් මා දිහා බලා ඉඟි බිඟි පෑවා. ඒ බැල්ම නිසා මගේ හිතට උණුසුම් හැඟීමක් දැනුණා. මාම නැටි වෙලාවට ඇය මා සමග විහිළු කළා. සමහර වෙලාවට දෙදනාටම තේරෙන රහස් වචන පවා කියමින් සිනාසෙනවා. ඇය හොඳින්ම දැනගෙන සිටියා මම එන්නේ ඇයව බලන්න බව. දවසක් මගේ උදෙල්ල කෙඩී ගියා. මම කමිසයක් නැතුවම දහඩියෙන් තෙත්ව උදෙල්ලා කිල්ල දන්න සුමනපාල මාමගේ පැල්පතට ලං වුණා. මම හේන ගාවට ගිහින් සුමනපාල මාමේ කියා කතා කළා. ඒ වෙලාවේ පැල්පතෙන් එළියට ආවේ කුසුමා නේන්දා. ඇය සිනාසෙමින් මා දෙස බැලුවා. "ආ, වසන්ත, මාම නෑ. මොකෝ මේ හදිස්සියම?" ඇය ඇසුවා. "උදෙල්ලා කිල්ල ගන්න ආවේ නැන්දේ. මගේක කැඩුනා." මම කීවා. "උදෙල්ලක්? ඔව් තියෙනවා. එන්න ඇතුළට. උදැල්ල තියෙන්නේ පැලේ අර කෙළවර කාමරේ ඇතුලේ." මම ඇය සමග පැල්පත ඇතුළට ගියා. මම උදැල්ල සොයමින් වටපිට බලද්දි කුසුමා නේන්ද එකපාරටම මාව වෙත ඇවිත් මාව තදින් බදාගත්තා. මම ගැස්සුණා. මගේ කමිසයක් නැති සිරුර ඇය ආසාවෙන් සිපගත්තා. ඇය මා දෙස බලා දෙඩිව කීවා. "මට ඔයාව ඕනි වසන්ත. මම ඔයාට ආදරෙයි." ඇය මගේ කම්මුල් දෙක අල්ලාගෙන ඔයා මම දිහා බලපු විදියෙන් ඒ ආදරේ මට දැනුණ වසන්ත. ඇය ඊළඟට මගේ තොල් සිපගත්තා. මම කිසිම දෙයක් නොකියා ඇයව මගේ පපුවට තුරුළු කරගත්තා. අපේ මේ රහස් මොහොතේදී එකපාරටම පිටතින් සුමනපාල මාමගේ මහ හඬ ඇසුණා. "කුසුමා, මගේ විටමල්ල ගේන්නකෝ. හරි මහන්සි." අපි දෙදෙනාම ෂණයකින් ඈත් වුණා. මම ඉක්මනටම පැල්කොටෙන් එළියට ඇවිත් සුමනපාල මාම ළඟට ගියා. "අනේ මාමේ, මගේ උදැල්ල කැඩුනා. නැන්ද ඇතුලේ උදැල්ලක් හොයනෝ මට දෙන්න." මම කිව්වේ හැකිතරම් ස්වභාවිකවයි. ටික වේලාවකින් කුසුමා නේන්ද පැල්පත ඇතුලින් කිසිවක් සිදු නොවූ ගානට උදැල්ලක් රැගෙන පිටතට ආවා. ඇය මාමට විටමල්ල දීමට යද්දී මට උදැල්ලදී රහසේම හැග්ගැසුවා. මම මගේ හේන දිහාවට ගිහින් වැඩ කරන්න පටන් ගත්තා. පසුදා මගේ හිතේ තිබූ අවිනිශ්චිත හැඟීම නිසා මම මාමගේ හේනට ගියේ නෑ. මම බටු පැලවලට පස්කිට්ටු කරමින් සිටියේදී මාම මා දැක මට කිව්වා, "ඒයි වසන්ත, එන්න තේ ටිකක් බීලා යන්න." කියලා මට අඩගැසුවා. මම කිව්වා, "මාමේ, මම දැනුයි බතල වගේක් කෑවේ. මම පස්සේ එන්නම්." කියා වැලකී සිටියා. මම බටු ගස් ටිකකට පස්කිට්ටු කර අවසන් කර දැම්මා. දවල් 12ට පමණ ඇලෙන් නාගෙන පැලට ඇවිත් දඩමස් සමග බත් කාලා මම පැලේ ටිකක් මහන්සියට නිදාගත්තා. නිදා සිටින අතරතුර මා නින්දෙන් කුසුමා නේන්ද මාව බදාගෙන සිටිනවා හීනින් දැක ඇහැරුණා. මම නැගිටලා ඕන්ගේ පැල දෙස බලා සිටියේ ඇය පේන්න සිටිනවද කියන සැකෙන්. ඇය පේන්න සිටියේ නැත. මම ටිකක් වෙලා ඉඳලා ඇයව නොබලා ඉන්නට තවත් නොහැකි නිසා මම තේ කහට එකක් බොන අරමුණින් ඕන්ගේ පැලට ගියා. මාම මාව දැක "ආ, මේ එන්නේ ඉලන්දාරියා. කුසුමා, අපි දෙන්නට මේ තේ කහ ටිකක් කඩන්නකෝ." කීවා. කුසුම නේන්දා ඇගේ දිගු වරලස කඩා තේ කෝප්ප ගෙනාවා. ඈමට තේ කෝප්පය දෙනකොට මා දෙසට නැමි පිරිපුන් හැඩය මා වෙතට පෙන්වමින් මාමට නොපෙනෙන ලෙස මගේ අත සෙමින් මිරිකලා කුස්සිය දෙසට ගියා. මම ඒ තේකේ උගුරක් බීවේ ඇගේ රහස් සුවඳ දැනෙන බව සිතාගෙනය. මාම සමග කතා කරමින් සිටියේදී කුසුම නේන්ද පැමිණ "3-5 ඉවරයි. රෑ වෙන්න කලින් මට ගෙනත් දෙන්න බැරිද?" කියා ඇසුවා. "මාමා, හා එහෙම්ද? මගේ බීඩි ටිකත් ඉවරයි. මම් කඩමණ්ඩිය පැත්තට ගිහින් එන්නම්කෝ." කියා ඇඳුම් මැඳගෙන ඔහු පැලෙන් එළියට ගියා. ඔහු එකපාරට මා දෙස බලා කිව්වා, "ඊයේ රෑත් වාඩිය පැත්තට අලී ආවා. මේ යන්නේකේ ඇලෙන් නාගෙනම ආවනම් හරි නේද වසන්ත?" කියා පැල දෙස බලා, "කුසුමා, මගේ සරමක් ගෙනත් දෙන්නකෝ. මම නාගෙන මෙන්නම් රෑ බෝ වෙන්න කලින්." කිව්වා. කුසුම නේන්දා ඔහුගේ සරමක් සහ මුදල් වගේක්ද රැගෙන ඇවිත් ඔහුගේ අතට දුන්නා. ඔහු මා දෙස බලා කිව්වා, "මම් ගිහින් එන්නම් වසන්ත." කියා ඔහු කඩේ යෑමද පිටත් වුණා.
මාම නොපෙනෙන මානයට එනකල් බලා සිටි කුසුම නැන්දා ක්ෂණයකින් මා දෙස හැරී සිනාසෙමින් "එයි මෝඩයා, තවත් මොනවද බලන් ඉන්නේ? එන්න ඇතුළට" කියා පැල ඇතුළට ගියා. මම පැල ඇතුළට ගිය පසුව ඇය දොර වසා දැමුවා. ඇය මා ළඟටම පෙමින කිව්වා, "මම සුමනපාල නැතිවෙන අවස්ථාවක් එනකල් බලන් හිටියේ. ඔයා එක්ක ඉන්න වසන්ත" කියා කිව්වා. ඇය එසේ කියපු විගසම මම ඇයව මගේ පපුවට තුරුළු කරගත්තා. ඇය මා දෙස බලා කිව්වා, "මට සුමනපාල ගාව කිසිම සතුටක් නෑ වසන්ත. මට ඕන ඔයා විතරයි" කියා ඇය මගේ පපුව අත ගෑවා. මම ඇයව සිපගන්න පටන් ගත්තා. මම සිපගන්න ගමන් කිඳිරි ගෑවා. "මට ඉන්න බෑ ඔයා නැතුව. ඔයා මාව පිස්සෙක් කළා නැන්දේ?" එසේ කීන ගමන් මම ඇගේ බෙල්ල සිපගත්තේ දැඩි උණුසුමකින්. ඇය මාව බදාගෙන කිඳිරි ගාන ගමන් මුමුණමින් කිව්වා, "අපිට වැඩි වෙලාවක් නෑ වසන්ත. එයා ඉක්මනින් එයි. ඊට කලින් මට ඕන." මම එසේ කීන ගමන් නෑව බිත්තියට තියලා තද කරගත්තේ. ඇයට මාගෙන් ඕනෑ ආදරය සහ පහස ලබා දීමටයි. ඇයගේ ආශාව සහ අවදානම මිශ්‍ර වූයේ මොහොතේ මාමගී පැමිණීමේ බිය මගේ හැඟීම් තවත් තීව්‍ර කළා. අපි අපේම ලෝකයක කොදුරමින් තනි වුණා. හරියට නිකම් වෙනම ලෝකෙක ඉන්නවා වගේ මට දැනෙන්න ගත්තා. ටික වෙලාවකින් පසුව ඇයගේ ෂණික වීමේ ප්‍රතිඵලය නිසා මගේ ශක්තිය ඇය ඇයගේ පපුව මතට මුදා හැර දැම්මා. විනාඩි 18ක් පමණ ගත වුණේ කොහොමද කියලා අපි දෙදෙනාටම නොදෙනුනේ. වෙනම ලෝකයක අතරමන් වූ නිසාය. ඇය අවසානයේ ගැඹුරු හුස්මක් ගෙන ඇය එකපාරම නැගිට මගේ පපුවට තුරුළු වුණා. ඇය తాවකාලිකව නිදහස් වූ බවක් මට දැනුණා. "අපි ඉක්මන් කරන්න ඕන" ඇය කීවා. කුසුමා ඇගේ ඇඳුම් ෂණිකව සකස් කරගත්තා. ඇය මා දෙසට හැරී ඇයගේ තුලපිස දැමුවේය. ඇය මගේ දැස් දිහා ආදරණීය ලෙස බැල්මෙන් බලා කිව්වා, "දැන් යන්න, ඔයා යන්න වසන්ත" කියා ඇය අණකලා. මම ඉක්මනටම පැල්පතේ දොර ඇරගෙන එළියට ආවා. ඈටින් ඇලන් උඩට එන මාමගේ තෙත් සරමේ සද්දය සහ ඔහුගේ කැස්සක් පැහැදිලිව ඇසුණා. මාමා ඒ වෙන විටත් අප දෙදෙනාටම නොපෙනෙන හීන් වැට ළඟට පැමිණෙමින් සිටියා. මම ඔහුට නොපෙනෙන ලෙස පිටුපස හැරී අවසාන වරට ඇදස බැලුවා. කුසුමා තවමත් දොර කඩ සිටගෙන කටකොණෙන් සිනාසෙමින් මා දෙස බලා සිටියා. ඒ සිනාවෙන් ඇයාගේ ජයග්‍රහණය සහ අනාගතය පොරොන්දුවක් කීවා වැනිය. මගේ සිතේ තිබුණේ දැඩි අවදානමක උද්වේගය ඒ සමගම මාමාට කළ ද්‍රෝහිකම නිසා ඇති වූ තහනම් සතුටේ බර පමණයි. මම ඉක්මනින්ම මගේ හේන වෙත ගොස් වැඩට සැරසුනේ හමුවීමෙන් නැති වූ උණුසුම තවමත් මාගේ ඇඟේ ඉතිරිව තිබේදිය.